नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। श्रद्धा संपन्न कारुणिक පින්නතුනි හැම කෙනෙක්ම උතුම් සද්ධර්ම ශ්‍රවණයට සූදානම් වන මොහොත ඉතාමත් සැදැහැසකින් යුක්තව මේ වෙලාවේදී තමන්ගේ හිත බොහොම නිසසල කරගෙන මේ උතුම් ධර්මය ශ්‍රවණය කරන්නට අවශ්‍යයි. එසේ චිත්ත ඒකාග්‍රතාවයකින් තොරව ධර්ම ශ්‍රවණය කළත් ඒ ධර්ම කාරණා මනාව අසන්නට හෝ දරන්නට හෝ පුළුවන් කමක් ඇත්තේ නැහැ. නොඅසනවාස නොදරාගත් ධර්මෙහි ඇසිරෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එනිසා සුනාත ධාරේත චරාත ධම්මේ කියලා දක්වන්නේ ධර්මය හොඳින් අහන්න, ඒ වගේම දරා ගන්න, ඒ වගේම ධර්මය තුළ ඇසිරෙන්නටයි කියලා. එනිසා ඔබ මේ වෙලාවෙදී තාම සදහැසිතින් යුක්තව බුදු පියාණන් වහන්සේ විසින් 45 වසක් මුළුල්ලේ දේශනා කළ ඒ උතුම් සද්ධර්ම සාගරයෙන් සල්පයක් නමුත් මේ වෙලාවේදී ශ්‍රවණය කරගන්න අවශ්‍යයි. පින්තුනි, අපි කවුරුත් පරක් පෙරක් නොපෙනෙන අනවරාග සංසාර ගමනක සැරිසරන ඇතෝ කිසිදු අස්සසිල්ලක් නැතිව අනවරාග සසරක අවිද්‍යා නැමැති නීවරණයෙන් වැහිලා තණ්හා නැමැති සංයෝජනයන්ගෙන් බැඳිලා ගමන් කරන අපට නියත ස්වභාවයක් ඇත්තේ නැහැ. දිව්‍ය ලෝකයක නැතිනම් සුගතියකට නියත බවක් හෝ දුර්ගතියකට නියත බවක් ඇත්තේ නැහැ. අනියත බවක් තුළ තමයි බොහෝ කොට හැම දිනෙකම වාසය කරන්නේ. ඇතැම් විට මහා කුසල පූර්ණ ජීවිත ගත කළ ඇත්තෝ දුගතියක ප්‍රතිසන්දි ලබන්නට පුළුවන්කම තිබෙනවා. මොකද සසර ගමන තුළ සිදු කරපු අකුසල කර්ම විපාකයන් නිසා. ඇතැම් විට තමන්ගේ ජීවිතය අකුසල පූර්ණව ගත කරපු කෙනෙක් වුණත් සුගතියෙහි උපදින්නටත් යම් සම්භාවිතාවයක් තිබෙනවා. මෙන්න මේ විදිහට අස්ථිර සසර ගමනක ගමන් කරන අපිට කියන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ අපේ ඊළඟ උත්පත්තිය කොතනක නම් වෙයිද කියලා. එබඳු අස්ථිර තැනක ජීවත් වෙන අපිට සංසාර ස්වභාවය පිළිබඳව අනවතරයෙන් කල්පනා කිරීම ඉතාම වැදගත්. ඒට හේතුව තමයි මිනිස්සෙක් හැටියට උත්පත්තිය ලැබපු අපිට තවත් මිනිස්සෙක් බවට හෝ සුගතියක ඉපදීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කිරීම එතරම්ම අපහසු නොවුනට මෙතනින් පහළට පත්වන කෙනෙකුට නැවත මනුෂ්‍යාත්ම භාවයක් ලබනවා කියන එක ලෙහෙසියෙන් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. සාමාන්‍යයෙන් කියන්නේ මනුස්ස ජීවිතය කියන්නේ එක ලබා ගැනීම කන කැස්බෑව වියසිදුරින් අහස බලනවා වගේ කියලා. ඉතින් ඇත්තටම මේ සසරේ ස්වභාවය සහ මේ සිතෙහි පවත්නා ගතිය දිහා බලනකොට කන කැස්බෑව වියසිදුරින් අහස බැලීමක් වන්නට පුළුවන්. හැබැයි කෙනෙක් සුගතියක උත්පත්ති ලැබනවා කියන එක නම් නොවිය හැකි දෙයක් කියලායි තෙන්නේ. පිනතුනි, තිරිසංගත සත්වේකුට නිරන්තරයෙන් බයෙන් තැති ගැනීමෙන් ජීවත් වෙන සත්වයකට කුසලයක් කරන්නට කියලා අදහසක්වත් පහළ වෙන්නේ මොන තරම් දුර්ලභවද? නිරන්තරයෙන් බයෙන් තැති ගැනීමෙන් කුසගින්නෙන් ඊර්ෂ්‍යාවන්ගෙන් පිරිලා ජීවත් වෙන ඒ සතෙකුට කුසලයක් පිළිබඳව මුළු සමස්ත ජීවිත කාලයේදීවත් ලේසියෙන් සිතුවිලි ඇති වෙන්නේ නැහැ. ඉතින් එහෙම තියෙනකොට එබඳු සත්වයෙක් නැවත සුගති උත්පත්තියකට පත්වනවා මනුස්ස ජීවිතයකට හෝ
දිවලෝකයකට හෝ උත්පත්ති පිණිස යනවයි කියන එක ලේසියෙන් සිද්ධ වෙන දෙයක් නෙමෙයි. කෙනෙක් අපායට ගියත් ආපහු අවශේෂ කර්ම විපාක හැටියට පිළිවෙලින් තිරිසංගතාදී ආත්ම භාවවල ප්‍රතිසන්දි ගැනීමයි බොහෝ විට සිද්ධ වෙන්නේ. එහෙම සිද්ධ වෙනකොට ආපහු අකුසල් සිද්ධ කරගෙන ඒ ආත්ම භාවයන් වලදී නැවත දුගතියට යනවා. ආයෙත් දුගතියක ගිහිල්ලා ආයෙත් කාලයක් දුක් විඳලා ආයෙත් වෙනකොට තිරිසංගත ආත්මයක වගේ ආයෙත් තුල ආයෙත් දුක් විඳිනවා. ඒ වගේම ආයෙත් අකුසල් සිද්ධ කරගෙන නැවතත් අතර අපායට මේ මහා දුර්ගතියටම පත් වෙනවා. ඇතැම් විට මනුස්ස ජීවිතයක ඉපදුනත් ඊටාම ප්‍රත්‍යන්ත දේශයක නොඑක් අකුසල් සිද්ධ කරගන්නට පුළුවන් සමාජ වටපිටාවක එබඳු වූ මානසික ස්වභාවයක් ඇතිවයි ප්‍රතිසන්දි ගන්නට සිද්ධ වෙන්නේ. නැවතත් ඒ දේවල් හේතු කරගෙන ඒ තැන්වල අකුසල් සිද්ධ කරගෙන ආපහු දුගතිගත වන්නට පුළුවන්. ආයිපදුනත් අබුද්ධෝත්පාද කාලයක ආයෙත් ඒ විදිහේ අකුසල් සිද්ධ කරගෙන දුගතියට යන්නට පුළුවන්කම තිබෙනවා. මේ විදිහේ අස්ථිර සසර ගමනක ජීවත් වෙන අයට මනුෂ්‍ය ජීවිතයක් කියන එකත් බුද්ධෝත්පාද කාලයක් කියන එකත් ලේසියෙන් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අද දවසේදී අපි තාම අප්‍රමාදී වන්නට ඕනේ. අපිට ලැබුණු මේ අවස්ථාවෙන් උපරිම ඵල ප්‍රයෝජන ලබා ගන්නට එවිට තමයි අපිට පුළුවන්කම තියෙන්නේ මෙහි යම් කිසි විදිහකින් අපි බලාපොරොත්තු වෙන පරතරක් දකින්නට. කල්පනා කරන්නට හොඳ නැහැ කොයිම වෙලාවකදීවත් අපි සිද්ධ කරගත්ත කුසල ධර්මයන් හි තෘප්තියකට පත්වීමක් පිළිබඳව දැන් නම් ඇති කියලා තැනකට පත්විය නොහැකි මෙබඳු අනියත සත්වයින් විසින්. එනිසා අපි ධර්මාවබෝධය කිරීම සඳහා බුදුරජාණන් වහන්සේ තාන නැතිනම් රක්ෂස්ථානය හැටියට පෙන්වා දුන්න නිර්භයස්ථානය අභයස්ථානය හැටියට පෙන්වා දුන්න නිර්වාණය සාක්ෂාත් කර ගැනීම සඳහා අපි නිරන්තරයෙන්ම අප්‍රමාදීව කටයුතු කරන්නට ඕනේ. අපි ගොඩක් වෙලාවට ලෞකික දේවල් වෙනුවෙන් ජීවිතේ බොහෝ කාලය කැප කළත් බොහෝ අඩුයි අපි අපේ මනස හිත සකස් කරගන්නට කාලය කැප කරනවා. නමුත් සකස් කරගත යුතුම දේ බවට පත්වන්නේ අපේ හිත මනස. සකස් කරගත යුතුම දේට අපි ලබා දෙන ඉඩකඩ නම් අපේ ජීවිතේ බොහොම අඩු මට්ටමකයි තිබෙන්නේ. එනිසා ඔබ ඔබේ හිත පිළිබඳව අවධානය යොමු කරන්නට ඕන හිත සකස් කර ගැනීම පිළිබඳව. එක්කයි බුදුරජාණන් වහන්සේ අවවාද අනුශාසනා කළේ අපිට සහ සියලු බුදුරජාණන් වහන්සේලාගේ අවවාද අනුශාසනේ වන්නේත් සබ්බ පාපස්සකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසනං. එතකොට සියලු අකුසලයන්ගේ පාප ධර්මයන්ගේ නොකිරීමත් වැළැක්මත් ඒ වගේම කුසල ධර්මයන්ගේ සිද්ධ කිරීමත් ඒ වගේම හිත දමනය කිරීමත් කියන මේ කරුණු පිළිබඳව අපි ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්න අවශ්‍යයි. කුසල ධර්මයන්හි අර්ථචර්යාවෙහි අපි අපේ ජීවිතය හැසිරෙන ගමන්ම ඒ කියන්නේ දන් දෙනවා, සිල් රකින්නවා, භාවනාදිය සිද්ධ කරනවා මෙබඳු ආකාරයේ කුසල ධර්මයන් තුළ අපි හැසිරෙන ගමන්ම අපේ හිත දමනය කර ගැනීම සඳහා. හිත දමනය කර ගැනීම කියලා කිව්වේ අපේ ජීවිතය සම්පූර්ණයෙන්ම ලෝකෝත්තර මාර්ගයකින් කෙලෙස් ධර්මයන් සමුච්ඡේද ප්‍රහාණයකට පත් කර ගන්නකම් අපේ සිත අපි දියුණු කළ යුතු වෙනවා, අපේ සිත වැඩි යුතු වෙනවා. ඒ තමයි අද දවසේදී අපට පැවරෙන අප විසින් කළ යුතු වටිනාම දේ බවට පත්වන්නේ. නැතිනම් මේ ලබාගත් මනුෂ්‍ය ජීවිතය අපි තාමත් අවශ්‍ය ලෙසම පරිහරණය කළා බවට පත්වන්නේ විදිහට කටයුතු කළොත්. එනිසා ඔබ ඔබේ ජීවිතය තුළ අප්‍රමාදීව කටයුතු කරන්නට නම් ඒ ලෝකෝත්තර ධර්මය පිළිබඳව ඔබ යම් දැක්මක් ඇතිව කටයුතු කරන්නට අවශ්‍යයි. එනිසා අද දවසේදී අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වපු ඒ අවබෝධය, අවබෝධ ඥානය තුළින් ලැබිය හැකි නිර්වාණය කියලා කියන්නේ කුමක්ද. අපි නිවීම නිවීම කියලා කතා කරනවා, නිබ්බාණය නිබ්බාණය කියලා කතා කරනවා. කොතකින්ද අපි නිවීම කියලා කතා කරන්නේ?
බුදුරජාණන් වහන්සේ ඒ නිවීම කියලා දේශනා කරපු තැන තිබෙන ස්වභාවය කුමක්ද? ඒ තැනට පත්වීම සඳහා අප විසින් සම්පාදනය කරගත යුත්තේ කෙබඳු වූ ඥාන දර්ශනයක්ද කියන එක පිළිබඳවයි අද දවසේදී අපි මේ මොහොතේදී විමසන්නට බලාපොරොත්තු වන්නේ. පින්නතුනි අපිට දකින්න පුළුවන්කම තිබෙනවා කුද්දක නිකායේ උදාන පාළියේදී වටිනා සූත්‍ර දේශනාවක් පඨම නිබ්බාන සූත්‍රය. මේ පඨම නිබ්බාන සූත්‍රය තුළ බුදුරජාණන් වහන්සේ ඉතාමත් වැදගත් ධර්ම කර්ම කාරණා රාශියක් පිළිබඳව දේශනා කරනවා. නැතිනම් මේ නිර්වාණය පිළිබඳව හඳුන්වා දෙනකොට නැතිනම් නිවන පිළිබඳව උදාන වාක්‍යයක් හැටියට භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍රය දේශනා කරන්නේ. එක කාලෙක බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමයේ වැඩ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා ඒ නිබ්බාන පටිසංයුක්ත ධර්ම කතාවන්ගෙන් යුක්තව වාසය කරනවා. නිබ්බාන පටිසංයුක්ත ධර්ම කතාවන් කියලා කියන්නේ නිවන පිළිබඳව නිර්වාණය පිළිබඳව සිදු වුණ ධර්ම කතාවකින් උන්වහන්සේලා බොහොම සතුටු වෙමින් ඒ පිළිබඳව කරුණු දක්වමින් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනකොට එතකොට මේ ඒ පිළිබඳව භික්ෂුන් වහන්සේලා ඉතාම යොමු කළ සිත් ඇතිව ඒ කාරණාවන් පිළිබඳව අහගෙන ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට නිර්වාණ ප්‍රතිසංයුක්ත කතාවන් කතා කරනවා. භික්ෂුන් වහන්සේලා යොමු කළ සිත් ඇතුව මනස ඒ පැත්තට යොමු කළ මනස ඇතුව හොඳින් මානසිකාරය කරමින් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ නිර්වාණ ප්‍රතිසංයුක්ත කතාව පිළිබඳව හොඳින් අහගෙන ඉන්නවා. මෙන්න මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මේ ධර්ම දේශනාව භික්ෂුන් වහන්සේලා මේ විදිහට අහගෙන ඉන්නකොට මේ උදාන වාක්‍ය දේශනා කළා. උදාන වාක්‍යයක් කියලා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ ඒ යම් කිසි විදිහකින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනු ලබන උදාන වාක්‍යයක්. නික්ලේශී සිතකින් පැන නගිනු ලබන අපේ මට්ටමක සතුටුදායක වචනයක් කියලා කියන්නේ. ඒකට නමුත් අපි සතුටු වෙන සක්ලේශී මනසක ස්වභාවය නෙමෙයි නික්ලේශී ස්වභාවයකුයි මෙතන දකින්නට පුළුවන්කම තිබෙන්නේ. ඒ නිසා අපිට මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ උදාන වාක්‍ය පිළිබඳව විමසා බැලීම ඉතාම වැදගත් වෙනවා. මොකද භික්ෂුන් වහන්සේලා නිබ්බාන පටිසංයුක්ත දැහැමි කතාවක මනස යොමු කරලා ඒ පිළිබඳව අහගෙන ඉන්න අවස්ථාව හේතු කරගෙනයි බුදුරජාණන් වහන්සේ මේ කාරණාව පිළිබඳව දේශනා කරන්නේ. අත්තිබික්කවේ තදායතනං යත්ථ නේව පඨවි න ආපෝ න තේජෝ න වායෝ න ආකාසානං චායතනං න විඤ්ඤාණං චායතනං න ආකින්චඤ්ඤායතනං න නේව සංඥා නාසඤ්ඤායතනං න අයං ලෝකෝ නැතිනම් නායං ලෝකෝ න පරලෝකෝ න උභෝ චන්දිම සූර්යා తత్ర పాహం బిక్ఖవే నేవ ఆగతిం వదామి న గతిం న ఠితిం న చుతిం న ఉప్పత్తిం అప్పతిత్తం అప్పవత్తం అనారమ్మన మేవేతం ఏసేవంతో దుఃఖసాతి කියලා బుద్ధరజానన్ వహన్సే මේ దుఖే కెలవర కరీమ పిలిబందవ టికక్ వెనస్ ఆకారయకట వివరణే కరలా దేశనా కరన్నట యదునా. දැන් నివన నివన කියනකොట අපි දන්නවා అసంకత ధర్మయ హటేట నతినం කිසිවකින් සංස්කෘත නොවන නැතිනම් සකස් කිරීමකට ලක් නොවන ධර්මයක් තමයි නිවන කියන්නේ කියලා. ඒ නිවන පිළිබඳව නිවනේ විද්‍යමාන වන ස්වභාවයත් නිවනෙහි ලක්ෂණ ධර්මයනුත් බුදුරජාණන් වහන්සේ අපට තේරුම් ගත හැකි ආකාරයට යම් ආකාරයකින් මෙතනදී දේශනා කරනවා. කොහොමද? අත්තිබික්ඛවේ තදායතන. අත්තිබික්ඛවේ තදායතන. එතකොට මහණෙනි මේ ආයතනයක් තිබෙනවා. මොන විදිහ ආයතනයක්ද? යත්ත නේව පඨවි. යම් තැනක පඨවි ධාතුව නැතිනම් ආපෝ ධාතුව නැතිනම් තේජෝ ධාතුව නැතිනම් වායෝ ධාතුව නැතිනම් ඒ වගේම යම් තැනක ආකාසානං ඡායතනේ නැතිනම් විඤ්ඤාණං ඡායතනේ නැතිනම් ආකින්චඤ්ඤායතනේ නැතිනම් නේව සංඥා නාසඤ්ඤායතනේ නැතිනම් නායං ලෝකෝ මේ ලෝකේ නැත්තම් න පරං ලෝකෝ මේ පරලෝකයේ කියන එකක් නැත්තම් ආගතියක් නැත්තම් ගතියක් නැතිනම් චුතියක් නැතිනම් ප්‍රතිසන්ධි ආදී දේවල් නැතිනම් ඉරහඳ නැතිනම් මෙන්න මෙබඳු වූ තැන්වල ඒ කියන්නේ
මෙබඳු වූ තැනක බුදුරජාණන් වහන්සේ දුකේ කෙලවර කිරීම පිළිබඳව දේශනා කරනවා. එතකොට මෙන්න මේ ආකාරයෙන්ගේ දේශනා කරන මේ දුකෙහි කෙලවර කිරීම පිළිබඳව අපි විමසා බැලුවොත් එහෙම ඒක ආයතනයක් හැටියට පෙන්වනවා. ආයතනයක් කියලා කියන්නේ අපි දන්නවා යම් කිසි කෘත්‍යයක් සිදුවනු ලබන තැනකට අපි හඳුන්වනවා ආයතන ධර්මයක් කියලා. ඒ කියන්නේ දැන් අපි චක්ඛායතනය කියලා කියනවා, සෝතායතනය කියලා කියනවා, ගහනායතනය කියලා කියනවා. ඒකට චක්ඛායතනය කියලා කියන්නේ දැන් ඇසෙන් රූප බැලීමේ දර්ශන කෘත්‍ය සිදු කරනු ලබන දේ අපි චක්ඛායතනය හැටියට හඳුන්වනවා. එතකොට මේ චක්ඛායතනය රූප ආරම්මණය, බාහිර තියෙන රූප ධර්මයන් ගැනීම වශයෙන් තමන්ගේ කෘත්‍ය සිදු කරනු ලබන ආයතනය චක්ඛායතනය. සෝතායතනය කියලා කියන්නේ මොකද්ද? ඒ සද්ද ගැනීම සිදු කරනු ලබන ආයතනය. එතකොට ඒ විදිහට අපිට බැලුවහම මේ ආයතන කෘත්‍ය සිද්ධ කරන තැනක් තිබෙනවා. ඒ ආයතන කෘත්‍ය සිදු කිරීම කියන කාරණාව ඉතාම වැදගත් තැනක්. බුදුරජාණන් වහන්සේ මෙතනදී දේශනා කරන දේ තමයි මේ ආයතන කෘත්‍ය සිදු කිරීම. ආයතන කෘත්‍ය සිදු කිරීම කියලා කියන්නේ දැන් අපිට දේශනා කරනවා මේ චක්ඛායතනයෙන් රූපාරම්මන ගන්නවා වගේ මේ තදා යතනං කියලා කියනවා. ඒ ආයතන කෘත්‍යයක් නිවන කියන එක තුළ ආයතන කෘත්‍යයක් සිදු කරනවා කියලා. මොකක්ද ඒ සිදු කරනු ලබන ආයතන කෘත්‍ය? ඒ ආයතන කෘත්‍ය තමයි නිර්වාණය අරමුණු කොට නිර්වාණය ඉලක්ක කරගෙන පවතිනවා කියන ස්වභාවය. එතකොට ඒ නිර්වාණය ඉලක්ක කරගෙන නිර්වාණය අරමුණු කරගෙන පවතිනවා කියන එක අපිට මෙතනදී ඊටාම වැදගත් කාරණාවක්. මොකද ඒක ආයතනයක් හැටියට කරනු ලබන මේ විග්‍රහය. එතකොට ආයතනයක් හැටියට ඒ ධර්මයේ විග්‍රහ කරනවා විතරක් නෙමෙයි, ඒ ආයතනය තුළ विद्यमान ලක්ෂණයන් පිළිබඳවත් බුදුරජාණන් වහන්සේ මෙතනදී පැහැදිලි කරනවා. මොනවාද ආයතනයන් තුළ विद्यमान ලක්ෂණයන් හැටියට පෙන්වන්නේ? යත් නේව පටවි. යම් තැනක පටවි ධාතුවේ පැවැත්ම නැතිනම්, පටවි ධාතුවේ පැවැත්ම නැතිනම්, ඒ කියන්නේ පටවි ධාතුවේයි යම පණවන්නේ නැත්තම්, යම් තැනක පටවි ධාතුව කියලා යමක් පණවන්නේ නැත්තම් යත් නේව පටවි. න ආපෝ න තේජෝ න වායෝ, මේ සතර මහා ධාතුවේහි පැනවීම යම් තැනක සිද්ධ කරන්නේ නැත්තම් කියන එක. එතකොට දැන් නිවන තුල මේ සතර මහා ධාතුවේහි පැනවීමක් ඇත්තේ නැහැ. නිර්වාණය තුල මේ සතර මහා ධාතුවේහි පැනවීමක් ඇත්තේ නැහැ. ඒ කියන්නේ රූපයේහි පැනවීමක් නිවන තුල विद्यमान වෙන්නේ නැහැ. රූපේහි පැනවීමක් නිවන තුල विद्यमान වෙන්නේ නැහැ. ඇයි? නිවන තුල රූපාදී ධර්මයන්ගේ සංකත ධර්මයන්ගේ පැනවීමක් विद्यमान නොවන නිසා. නිවන කියලා කියන්නේ අසංකත ධර්මයක්. අසංකත ධර්මයක් කියලා කියන්නේ කිසිවකින් සංස්කරණය නොකළ ධර්මයක්. කිසිවකින්ම සංස්කරණය නොකළ ධර්මයක් තමයි නිවන කියලා කියන්නේ. එතකොට කිසිවකින් සංස්කරණයට භාජනය නොකළ ධර්මයක් වෙනකොට, ඒ කියන්නේ හේතු නිසා සකස් නොකළ ධර්මයක් වෙනකොට, ඒ හේතු නිසා සකස් නොකළ වූ නිර්වාණය තුළ හේතු නිසා සකස් වෙච්ච දේවල් තියෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. හේතු නිසා සකස් වෙච්ච දේවල් තියෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. අනේ හේතු නිසා කියනවා පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු विद्यमान නැහැ නිර්වාණය තුල කියලා. එතකොට නිවීමක් ඇති මනසක කොයිම වෙලාවකවත් මේ සතර මහා ධාතුවේ ක්‍රියාකාරීත්වය, සතර මහා ධාතුවේ පැවැත්ම තුල රැඳී සිටීමක් ඒ නිවුණු මනසක නැතිනම් නිර්වාණය සාක්ෂාත් කරපු තැනක ඇත්තේ නැහැ. නමුත් අත්ථිතදායතන එබඳු ඌ තැනක් නැතුව නෙමෙයි, එබඳු ඌ තැනක් विद्यमानයි. එබඳු ඌ තැනක්, එබඳු ඌ භූමියක් පිහිටා සිටිය හැකි තැනක් विद्यमानයි. අපි विद्यमान වන ස්වභාවය සහ ආකාරය පිළිබඳව ඉදිරියට අපිට කතා කරන්නට පුළුවන්කම තිබෙනවා. ඒ වගේම රූප ධර්මයන්ගේ පැවැත්මක් නැහැ කිව්වා වගේම අරූප ධර්මයන්ගේ පැවැත්මක් නැති බව පෙන්වන්නට ආකාසානංචායතනය, ආකින් විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය, නේවසඤ්ඤා නාසඤ්ඤායතනය කියන මෙන්න මේ ආයතනයන්ගේ පැවැත්මක් නැහැ කියලා මේ ආයතනයන්ගේ අප්‍රවෘත්තියක් දක්වනවා. ඒ කියන්නේ
නිවන තුල ආකාසානංචායතනය හෝ ඒ කියන්නේ අපි දන්නවා මේ අරූප ධාන කියලා අරූප ධානයන්ගේ පැවැත්මත් නිවන තුල ඇත්තේ නැහැ අරූප ධානයන්ගේ පැවැත්මත් නිර්වාණය තුල දකින්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ ඒ වගේම අරූප ධානයන්ගේ පැවැත්ම නැහැ වගේම නායං ලෝක ඒක මේ ලෝකය නෙමෙයි නායං ලෝක මේ ලෝකය නෙමෙයි ඒ වගේම න පරලෝකෝ මේ පරලවත් නෙමෙයි ඒක මෙලවත් නෙමෙයි ඒක පරලවත් නෙමෙයි ඒක මේ ලෝකයේ තුල තියෙන විද්‍යමාන වන දෙයක් නෙමෙයි ඒ වගේම මේ ලෝකෙන් පරිබාහිරව අපි පරලවයි කියලා කතා කරන වෙන ලෝකයක් තියෙනවා නම් ඒ වෙන ලෝකයක් තුල විද්‍යමාන වන දෙයක්ුත් නෙමෙයි ඒකයි නායං ලෝකෝ න පරලෝකෝ එතකොට මෙලවත් නෙමෙයි පරලවත් නෙමෙයි න උභෝ චන්දිම සූර්ය එතකොට ඒ නිර්වාණය තුළ න උභෝ චන්දිම සූර්යා මේ ඉරහඳ දෙක දකින්න පුළුවන් කමක් ඇත්තේ නැහැ ඉරහඳ දෙක දකින්න පුළුවන් කමක් ඇත්තේ නැහැ ඒ වගේම తత్రපාහම් භික්ඛවේ නේව ආගතින් වදාන తత్రපාහම් භික්ඛවේ මහණෙනි මම එහිදී න ආගතින් වදාමි ආගතියක් පනවන්නේ ඒ කියන්නේ එනවා කියන එකක් පෙන්වන්න පුළුවන් කමක් නැත්තේ නැහැ න ගතින් වදාමි ඒ වගේම ගතිය පනවන්නට පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. ඒ කියන්නේ ගතිය කියලා කියන්නේ යෑමක් නැහැ. ආගතියක් කියන්නේ පැමිණීමක් නැහැ. ගතියක් කියලා කියනවා අපසු යෑමක් දකින්න පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. ඒ වගේම ආගතියක් ගතියක් නැහැ වගේම නැටිකින් පැවැත්මක් දක්වන්නට පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. ස්ථිතියක් දක්වන්නට පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. නැචුතින් චුතියක් දකින්න පුළුවන් කමකුත් නැහැ. ඒ වගේම න උප්පත්තින් උත්පත්තියක් දකින්නවා කියන එකක් විද්‍යමාන වෙන්නේ නැහැ. කිසිම ආකාරයකින් මෙරි උපදිනවා කියන එක දක්වන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ වගේම අපවත්තං අපතිත්තං කිසිවක් මත පිහිටා තිබෙන දෙයක්ුත් නෙමෙයි. අපවත්තං ඒ කිසිවක නොපිහිටි දෙයක් වගේම ප්‍රත්‍යයන් මත පවත්නාදේකුත් නෙමෙයි ප්‍රත්‍යයන් මත පවත්නාදේකුත් නෙමෙයි අනාරම්මන මෙත මේ ධර්මය අනාරම්මන ධර්මයක් මේ ධර්මය ආරම්මණයක් නොවන අනාරම්මන ධර්මයක් ඒ වගේම ඒසේවන්තෝ දුක්ඛස්සාති මේක තමයි දුකෙහි කෙලවර කිරීම කියලා කියන්නේ ඒ කියන්නේ අනාරම්මන මේතන් කියනකොට දැන් නිවන කියන එක ආරම්මන භූතව අරමුණු කරන වෙලාවට විතරක් තියෙන දෙයක් නෙමෙයි. අරමුණු කළොත් විතරක් නිවන තියෙන අරමුණු නොකලාම නිවන නැති වෙනවා කියන එකක් වෙන්නේ නැහැ. නිවන කියන එක ආරම්මනයක් තුලින් අපි දැක්ක යුත්තක් නෙමෙයි. ඒ වගේම ඒකම අපිට දුකෙහි කෙලවර කිරීම තමයි ඒ සේවන්තෝ දුක්ඛස්සාති ඒ දේම තමයි දුකේ කෙලවර කිරීම කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් මෙන්න මේ කාරණා ටික අපි විමසා බලනකොට අපිට මෙතනදී නිවන පිළිබඳව අපිට ටිකක් අමුතු කතාවක් විදිහට මේ කාරණා ටික අපිට පෙනුනට මේ කාරණා ටික ඇතුලේ බොහොම ලස්සන අර්ථයක් කියනවා. ලස්සන කරුණු කාරණා සමුදායක් විස්තර කරනවා. මොකද්ද මේ විස්තර කරන කාරණා ටික? සමස්තයක් විදිහට ගත්තහම මේ තුන් භූමිය අනුගිය සියලුම ධර්මතා ටික පිළිබඳව තමයි මේ විවරණය කරන්නේ මේ විදිහට කතා කරන්නේ තුන් භූමිය අනුගිය සියලුම ධර්මතා ටික කොහොමද තුන් භූමිය අනුගිය සියලුම ධර්මතා ටික මේ විදිහට කතා කරන්නේ තුන් භූමිය අනුගිය සියලුම ධර්මතා ටික මේ විදිහට කතා කරන්නේ මේ සෑම තැනකම පවතින සංකත ධර්මයන්ගේ විවරණයක් සංකත ධර්මයන්ගේ විවරණයක් රූපේ පිළිබඳව ආවරණය කරන පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතුෙහි පැවැත්ම කියන තැනින්. එතකොට මේ ධාතු මහා භූත රූප ඌ රූපේම ඇසුරු කරගෙන තමයි සත්වයා කාමාවචර විදිහට සත්පුද්ගල ප්‍රඥප්තියන් අනුව ගිහිල්ලා හැසිරෙන්නේ. ඒ වගේම රූපාවචර සත්වයින් ඒ අරමුණු උපදවාගෙන වාසය කරන්නේ. එතකොට මේ නිවන කියන එක ඇතුලේ මෙබඳු ස්වභාවයන් තුල පිහිටා සිටින බවක් මෙබඳු ස්වභාවයන්ගෙන් පිහිට ලබන බවක් මෙබඳු මට්ටම් මත පිහිටින ස්වභාවයක් ඇත්තේ නැහැ.
කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතුව මත පිහිටපු දෙයක්. එහෙම නැතිනම් මේ සතර මහා ධාතුව පවතින තැන නෙමෙයි නිර්වාණය කියලා කියන්නේ, නිවන කියලා කියන්නේ. යම් තැනක සතර මහා ධාතුව පිළිබඳව යම් ඥාන දර්ශනයක් පවත්වනවා නම් ඒ ධාතුවේ පිහිටා නොසිටින විදිහට අන්න එබඳු තැනක නිවන විද්‍යමාන වෙයි මිසක කොයි වෙලාවකවත් සතර මහා ධාතුව තුල විඥාණය පිහිටනකොට එතන නිවන නිවනේ පැවැත්මක් නැහැ. මේක ඊටාම ගැඹුරු කාරණාවක්. මොකද යම් තැනක සතර මහා ධාතුවේ පැනවීමක් කරනවා නම් ඒ පැනවීම කරන තැනක නිර්වාණය කියන දේ කිසිම ආකාරයකින් විද්‍යමාන වන්නේ නැහැ. හැබැයි සතර මහා ධාතුව පිළිබඳව පැනවීමක් කරන්නට බැරි නම් සතර මහා ධාතුව පිරිසිදු දැකීම තුළින් යථාභූතවත් ලෙස පිරිසිදු දැකීම තුළින් උපදවාගත් ඥාන දර්ශනයක් තුළ නිර්වාණය කියන දේ විද්‍යමාන කරගන්නට පුළුවන්කම තිබෙනවා. එනිසා සතර මහා ධාතුවේ පැනවීමක් කරන්නේ නැහැ. ඒ වගේම ඒ නිවන කියන එක යම්කිසි ආකාශය පිළිබඳව හෝ විඥානය පිළිබඳව හෝ මොකුත්ම නැහැ කියලා හෝ එහෙම නැතිනම් ඇත්තෙත් නැති නැත්තෙත් නැති යම් මාත්‍රික සංඥා මාත්‍රික ධර්මයක් කියලා හෝ මෙබඳු ආකාරයන්ගෙන් පවත්වනු ලබන කිසිම තැනක නිවනයයි පැනවීමක් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ කියන්නේ විඥාන ත්‍ිතියක් මේ කිසිම තැනක පැනවීමක් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. විඥානට්ඨිතයක් කිසිම තැනක පැනවීමක් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. අපි භවයේ පිළිබඳව කතා කරනකොට ඒකවෝකාර භව, පංචවෝකාර භව, චතුවෝකාර භව කියලා භවයේ පිළිබඳව කතා කරනවා. ඒකවෝකාර භව කියලා කියන්නේ රූපස්කන්ධයේ පමණක් පවතින භවයට කියනවා ඒකවෝකාර භව කියලා. ඒ වගේම ස්කන්ධ ධර්මතා හතරක් පවතින තැනකට කියන චතුවෝකාර භව කියලා. ස්කන්ධ පහම පරිහරණය කරන තැනට කියන අපි පංචවෝකාර භව කියලා. මෙන්න මේ භවයන්ගේ ඒකවෝකාර හෝ චතුවෝකාර හෝ පංචවෝකාර භවයන්ගේ යම් තැනක විඥානයේ පිහිටා සිටීමක් තිබෙනවා නම් ඒ විඥානයේ පිහිටා සිටුණු ලබන කල්හි හටගන්න ආයතනයන්ට කිසිම විදිහකින් නිර්වාණයයි පැනවීමක් කරන්නේ නැහැ. ඒක ස්පර්ශ ආයතන හයේම පරිහරණය කිරීමක් කියන තැනකින් හයෙන් හෝ හයෙන් එකකින් හෝ පරිහරණය කිරීමක් කියන තැනකින්ම එතන කතා කරනවා මිසක කොයිම වෙලාවකවත් ඒක නිර්වාණය කියලා මේ කතා කරන අත්‍යභික්කවේ තදායතනං කියපු තැනින් කතා කරන්නේ නැහැ. ඒ වගේම නිර්වාණ ධාතුව තුළ කිසිම විදිහකින් ඉරහඳ දකින්න පුළුවන් කමක් නැහැ. ඉරහඳ දකින්න පුළුවන් කමක් නැහැ. ඉරහඳ දකින්න බෑ කියලා කියන්නේ දැන් අපි ලෝකය තුළ විද්‍යමාන ධර්මයන් පිළිබඳව අපි කතා කරනකොට මේ ඉරහඳ ආදී මේ වස්තු සමුදායක පැවැත්ම පිළිබඳව අපි කතා කරමු. ආලෝක නිමිති ප්‍රභාෂර නිමිති විදිහට ඉරහඳ ආදී මෙබඳු ධර්මයන් පිළිබඳව කතා කරනවා. හැබැයි නිර්වාණ ධාතුව තුළ මෙබඳු ප්‍රභාෂර මෙබඳු භෞතික ධර්මයන්ගේ පැවැත්මක් ඇත්තේ නැහැ. නඋභෝ චන්දිම සූර්යා කියලා කිව්වේ ඒකයි. මෙබඳු ප්‍රභාෂර මේ ධර්මයන්ගේ පැවැත්මක් ඇත්තේ නැහැ. ඉරහඳ ආදී ධර්මය යම් තැනක පවතිනවා නම් පවතින්නේ රූපාදී ධර්මයන්ගේ විඥානයේ පිහිටා සිටීමක් විදිහටමයි. රූපාදී ධර්මයන්ගේ විඥානයේ පිහිටා සිටීමක් විදියට. හැබැයි නිවන අවබෝධ කරගන්න තැනක එබඳු රූපාදී ධර්මයක තමන්ගේ මනසේ පිහිටා සිටීමක් තියෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එබඳු රූපාදී ධර්මයන්ගේ තමන්ගේ මනස පිහිටා සිටීමක් තියෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ වගේම එබඳු තැනක තිබෙන ස්වභාවය තමයි ආගති ගති චුති උත්පත්ති ආදී මෙබඳු කිසිම දෙයක් පණවන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ වගේම පිහිටා සිටීම් ආදී දේවල් ඒ මත පිහිටි ආකාරයෙන් දැකීම ආදී අරමුණු කිරීම ආදී නිර්වාණය තුළ අපිට දකින්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ.
තොට නිවනේ ස්වභාවය තිබෙනවා ශාන්ත ප්‍රණීතතර ස්වභාවයක් එක විද්‍යමාන නොවන දෙයක් නෙමෙයි විද්‍යමාන වන දෙයක් විද්‍යමාන වුණත් ඒ විද්‍යමාන වීම සිද්ධ වන්නේ මොන තැනකද මේ ස්පර්ශ ආයතන හයේ පැනවීමක් ඇති තැනක දැන් යෑමක් ඊමක් පේන්නේ කියන්නේ යෑමක් ආපසු වීමක් සහ පිහිටා සිටීම ආදී දේවල් මේ ලෝකයේ තුල පේන්නේ කුමක් ඇති කලෙහිද රූපාදී ධර්මයන්හි නිමිති ඇති කලෙහි රූපාදී ධර්මයන්හි නිමිති ඇති කලෙහි රූපාදී ධර්මයන්ගේ පැනවීම සිද්ධ කරනකොට ඒ සෑම තැනකම විඥාණය මනස පිහිටා සිටින ආකාරයක් අපට දක්වන්නට පුළුවන්කම තියෙනවා එතකොට ඒ කිසිම තැනක නිවීම කියන දේ පනවන්නට බෑ ඒකට හේතුව තමයි යම් තැනක යම් ධර්මයක් පනවනවා නම් ඊට ප්‍රතිවිරුද්ධව අනිත් පැත්තේ අනිත් ධර්මයේහි පැවැත්ම සිද්ධ වෙනවා ඒ කියන්නේ ලෝකේ කළු කියලා යමක් පනවනකොට නිකම්ම සුදු කියන ධර්මයක් අපි පැනෙවුවා වෙනවා ආලෝකය කියනකොට ලෝකේ අන්ධකාරය කියන දේ අපි නිකම්ම පැනෙවුවා වෙනවා අඳුර කියනකොට ඒකම ආලෝකයේහි පැනවීම බවට පත් වෙනවා ඒ විදිහටම යම් කිසි ධර්මයක පැනවීමක් කරනවා නම් ඒ පැනවීම සිදු කරනු ලබන කල්හි නිර්වාණයෙහි අප්‍රවෘත්ති භාවය නිකම්ම අපි එතනදී සිද්ධ කරනවා එතකොට ලෝකයේ තුල බුදුරජාණන් වහන්සේ අපට පැනවීම සිද්ධ කරනකොට ඒ පැනවීම සිද්ධ කරන්නේ ආයතන හයේ යම් කිසි අරමුණක පිහිටා සිටීම් විදිහට ස්කන්ධ ස්කන්ධ වශයෙන් ගත්තොත් ස්කන්ධ පංචකය තුල යම් ස්කන්ධයක් අරඹයා විඥානයේ පිහිටා සිටීමක් විදිහට එක කියනවා විඥාන ත්‍ಿತಿ කියලා විඥාණය පවතිනවා කියලා එතකොට ඒක රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම කියන මේ අරමුණු අරඹයා වන්නට පුළුවන් තව අනිත් පැත්තෙන් ගත්තොත් රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ ධර්මයන් අරඹයා වන්නට පුළුවන් මේ විඥානයේ ස්ථිතියක් විදිහට පැවැත්මක් විදිහට මේ ධර්මයේ අසුරු කරගෙන පවතිනවා මේ කාරණා ටික ඔබේ ජීවිතයට සමීපස්ත කරලා ඔබේ ජීවිතයේ පැත්තෙන් කතා කළොත් එහෙම වෙනතුනේ අද දවසේදී ඔබේ ජීවිතය තුළ ඔබ ටිකක් විමසා බලන්න ඔබේ ජීවිතය තුළ ඔබ ටිකක් මෙනෙහි කරලා බලන්න මෙනෙහි කරනකොට ඔබට පෙනේවි ඔබේ ජීවිතයේ තියෙන ස්වභාවය මොකක්ද කියන එක ඔබට රූප පිළිබඳව කල්පනා කරන්න පුළුවන් ශබ්ද ගන්ධ රස ස්පර්ශ පිළිබඳව කල්පනා කරන්න පුළුවන් ඒ දේවල් අනුසාරයෙන් ඔබ විඳපු සැප දුක උපේක්ෂා සහිත දේවල් පිළිබඳව කල්පනා කරන්නට පුළුවන් ඒ කියන්නේ ඔබේ මනස සෑම වෙලාවකදීම හැසිරෙන්නේ සෑම වෙලාවකදීම සැරිසරන්නේ සංකත ධර්මතා ටිකක මෙන්න මේ හැසිරීම රටාව අනුව මේ හැසිරීම රටාව අනුව එතකොට මෙබඳු හැසිරීම් රටාවක් අනුව සැරිසරන මනසකට ස්පර්ශ ආයතන හයේම පැවැත්ම තියෙනවා හැබැයි අර අත්ති තදායතනම් කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නපු අර කිසිම දෙයක පැනවීමක් කරන්නට බැරි නිර්වාණ ධාතුවේහි පැවැත්ම අහිමි වෙලා තියෙනවා නිර්වාණ ධාතුවේහි පැවැත්ම අහිමි වෙනකොට සංකත ධාතුවේහි පැවැත්ම හිමි වෙනකොට සංකත ධර්මයන්ගේ ස්වභාවයට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා සංකත ධර්මයන්ගේ ස්වභාවය මොකද්ද හට ගැනීම වැයවීම ආදී මෙබඳු ස්වභාවයන් චුති උත්පත්ති ආදී මෙබඳු ස්වභාවයන් සියල්ලක්ම සංකත ධර්මයන්ගේ විද්‍යමාන ස්වභාවයන් එතකොට සංකත ධර්මයන් ඇසුරු කරනකොට අපිට ඔන්න ජරා මරණ දුක් අපිට විඳින්න පුළුවන්කම තියෙනවා ස්කන්ධ ටිකක් හටගෙන ස්කන්ධ ටික වැය වෙනවා ස්කන්ධ ටික වැය වෙන තැනක අපි සත්වේක් පුද්ගලයෙක් මරණයට පත් වෙනවා සත්වේක් පුද්ගලයෙක් ලෙඩ වෙනවා සත්වේක් පුද්ගලයෙක් මහලු වෙනවා මෙන්න මේ විදිහට අපි එබඳු ධර්මයන් සත්පුද්ගල භාවයෙන් යුක්තව විඳිනවා එතකොට මේක තමයි සංකත ධර්මතාවයන්ගේ නැතිනම් ස්පර්ශ ආයතන 6 ඇසුරු කරගෙන පැවතීම තුළ විද්‍යමාන වන ස්වභාවයේ විද්‍යමාන වන ලක්ෂණේ බවට පත්වන්නේ එතකොට මෙන්න මේ සංකත ස්වභාවයෙන් අපි අපේ මනස ඉවත් කරලා අපි කොහොමද අපේ මනස අර බුදුරජාණන් වහන්සේ දේශනා කළ අත්ති තදායතනම් කියලා දේශනා කරපු තැනට අපි පත් කරගන්නේ අත්ති තදායතනම් කියලා අපිට දේශනා කරපු තැනට අපි කොහොමද අපේ මනස පත් කරගන්නේ මේක තමයි වැදගත් දේ බවට පත්වන්නේ
මේ කාරණාව පිළිබඳව අපි විමසා බලනකොට අපිට වටිනා සූත්‍ර දේශනාවක් දකින්නට පුළුවන්කම තිබෙනවා සංයුත්ත නිකායෙහි දකින්නට ලැබෙන මාළුන්කේ පුත්ත සූත්‍රයේ. එතකොට මේ මාළුන්කේ පුත්ත සූත්‍රයේ තුල බුදුරජාණන් වහන්සේ මිට මේ නිබ්බාන සූත්‍රයේ පිළිබඳව අපි කතා කළා වගේම ඊට සමානුපාතිකව නිර්වාණය පිළිබඳව විවරණයකුත් කරනවා දුකේ කෙලවර කිරීම කොයි ආකාරයටද වන්නේ කියන එක සහ ඒට අවශ්‍ය වන උපදේශයක් බුදුරජාණන් වහන්සේ ලබා දෙනවා. මාළුන්කේ පුත්ත හාමුදුරුවෝ ටිකක් වයසට ගිහිල්ලා පැවිද්ද ලැබපු ස්වාමීන් වහන්සේ නමක්. ඉතින් මාළුන්කේ පුත්ත හාමුදුරුවෝ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් ඉතාමත් කෙටියෙන්ම දහම් අවවාදයක් කරන්නට කියලා ඉල්ලා සිටිනවා. ඒ පිළිබඳව හිත තබලා නිර්වාණය අවබෝධ කරගන්නට. මෙන්න මේ වෙලාවේදී තමයි මාළුන්කේ පුත්ත හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මාළුන්කේ පුත්ත චක්කු විඤ්ඤේය රූප අදිත්ත අදිත්ත පුබ්බ මේ සූත්‍රය අපි මීට පෙර සාකච්ඡා කරපු සූත්‍රයක් අපි මෙතනදී පාවිච්චි කරන්නේ. චක්කු විඤ්ඤේය වුණ රූප තියෙනවා අදිත්ත අදිත්ත පුබ්බ. ඒ කියන්නේ නුදුටු නුදුටු විරු යම් කිසි විදිහකින් අපි ඇහැට දැකලා නැති දැකපු ස්වභාවයක්වත් නැති ඇහැට දැකලත් නැති දැකපු ස්වභාවයක්වත් නැති ඒ වගේම නැච පස්සසි වර්තමානයේහි අපි දකින්නෙත් නැතිනම් ඒ වගේම අනාගතයට අපිට දකින්නෙත් නැතිනම් වර්තමානයේහි යම් දකින්නෙත් නැත්නම් අනාගතයට දකින්නෙත් නැත්නම් එතකොට අතීත දැකලත් නැහැ දැකපු බවකුත් නැහැ වර්තමානයේ දකින්නවා කියන එකක් වෙන්නෙත් නැහැ අනාගතයට දකින්නවා කියලා දෙයක් වෙන්නෙත් නැහැ අන්න ඒ බඳු වූ රූපයන් පිළිබඳව අත්ිතේ තත් චන්දෝවා රාගෝවා ඔබට එබඳු ඌ රූපයන් පිළිබඳව ඡන්දයක් හෝ රාගයක් හරි ප්‍රේමයක් හෝ එබඳු ඌ දෙයක් තියෙනවා. ඒ කියන්නේ එබඳු ඌ රූප ගැන ඔබට කැමැත්තක් තියෙනවද? නො හේතම් බත්තේ ස්වාමිනේසේ නොවේ. එතකොට දැන් ඔබ ඔබේ ජීවිතය පැත්තෙන් හිතලා බලන්න ඔබේ ජීවිතය පැත්තෙන් ඔබ කල්පනා කරලා බලනකොට ඔබට පේනවද ඔබ අතීතයේදී යම් රූපයක් දැකලා නැත්තම් දැකපු ස්වභාවයක්වත් ඡායාවක්වත් ඔබට නැත්තම් ඒ වගේම ඔබ වර්තමානයේ දකින්නෙත් නැත්නම් අනාගතයට දකින්නවා කියලා ඔබ බලාපොරොත්තු වෙන්නෙත් නැත්නම් එබඳු රූපයන් පිළිබඳව ඔබට කැමැත්තක් තියෙනවද? එබඳු රූපයන් පිළිබඳව ඔබට හොඳයි කියලා හිතෙන කමක් හිතින් බලාපොරොත්තු වෙන කමක් තියෙනවද? එබඳු රූපයන් පිළිබඳව ඔබට කිසිම ආකාරයකින් කැමැත්තක් හෝ බලාපොරොත්තුවක් හරි ප්‍රාර්ථනයක් හරි ඇත්තේ නැහැ. එබඳු රූපයන් පිළිබඳව කැමැත්තක් හෝ බලාපොරොත්තුවක් හෝ ප්‍රාර්ථනයක් හෝ ඇත්තේ නැහැ. ඇයි ඒකට හේතුව? ඒක එසේ වීමට අබහුවේ. ඇයි අබහුවේ? එබඳු රූපයක් ඔබේ ලෝකයට පණවන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. අපි බලාපොරොත්තු වෙන්නේ, අපි ජීවත් වෙන්නේ, අපි අර දැකපු බව තියෙන වර්තමානයේහි දකින අනාගතයට දකින්නට බලාපොරොත්තු වෙන රූප සහිත ලෝකයක් තුළ. අපේ ලෝකය අපි බලාපොරොත්තු වෙන්නේ ඉබඳු ඌ මානසික මට්ටමක් මානසික ස්වභාවයක් තුළ. අපි අහපු බවක් තිබුණ වර්තමානයේ අහන අනාගතයට අහන්නට බලාපොරොත්තු වෙන ලෝකයේ තුළ තමයි අපි ජීවත් වෙන්නේ. ඒ වගේම තමයි අනිත් ආයතන ටිකටත් පොදුව අපි ජීවත් වෙන්නෙම ඒ මට්ටම තුළ. එතකොට ඉබඳු මට්ටමේ ධර්මයන් පිළිබඳව තමයි අපිට ඡන්දේ තියෙන්නේ, ප්‍රේමේ තියෙන්නේ, කැමැත්ත තියෙන්නේ. එබඳු මට්ටමේ ධර්මයන් පිළිබඳව. එතකොට මෙන්න මේක තමයි සංකත ධර්මයන්ගේ මනස පිහිටා සිටියාම තියෙන ස්වභාවය. මොනවද සංකත ධර්ම කියලා කියන්නේ? රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන මේ ස්කන්ධ ටික. ආයතන විදිහට කතා කළොත් එහෙම චක්කු, සෝත, ගහන, ජීවහා, කාය, මන කියන මේ ආයතන ධර්මතා ටික. එතකොට මේ ධර්මතා ටික සංකත ධර්මතා ටික සංකත ධර්මතා ටිකේ හිත පිහිටවන්න පුළුවන්කම තියෙනකොට හිත පිහිටිනකොට ඔබට මුළු සංකත ධාතුවම පණවන්න පුළුවන්කම තියෙනවා. ඇයි? ඔබට අතීතේ දැකපු රූප තියෙනවා, රූප දැකපු බව තියෙනවා, රූප දකින්න පුළුවන්කම තියෙනවා, අනාගතේට රූප දකින්නවා. දැන් ඔබට එබඳු ලෝකයක් තියෙනවා. දැන් ඔබට අතීතේ කරපු කියපු දේවල් රූපයත් එක්ක ඔබ කරපු ගනුදෙනු ගැන ඔබට කල්පනා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ ඔබ දැකපු රූප දැකපු තැන් ඒ විදිහට ලෝකෙ තුල තියෙනකොට ඒ තියෙන තැන් කරා ඔබට යන්න පුළුවන්කම තියෙනවා.
ඔබ හිටපු තැනට එන්න පුළුවන්කම තියෙනවා. ගති ආගති තියෙනවා. ගති ආගති තියෙන තැන්වල චුති උත්පත්ති පේනවා. එතකොට මේ විදිහට මුළු සමස්ත ධාතුවේම පැනවීමක් කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔබට දැන් මේ ලෝකේ ඔබ ජීවත් වෙනවා. ඔබට ජීවත් වෙන ලෝකයක් තියෙනවා. මේ ලෝකේ තියෙනවා. ඒ වගේම මේ ලෝකේ තියෙනකොට ඔබට පරලොවට යන්න පුළුවන්කම තියෙනවා. මේ ලෝකේ තියෙනකොට ඔබට මරණයටපත් වෙලා තව තැනකට ඔබට යන්න පුළුවන්කම තියෙනවා. පරලොවක් තියෙනවා. ඔබට රූප අරූප ධ්‍යාන උපදව ගන්න පුළුවන්කම තියෙනවා මේ කාමයේ යටපත් කරලා දාලා. එබඳු තැන්වල ඔබට සිත පිහිටවන්න පුළුවන්කම තියෙනවා. මේක තමයි මනසේ තිබෙන ස්වභාවය. කොමක් නිසාද? සංකත ධාතුව තුළ හිත තිබ්බහම. නිර්වාණ ධාතුව තුළ හිත නොපිහිටියහම ඔබට මෙබඳු ධාතුවක් තුළ හිතේ පිහිටීම සිද්ධ වෙනවා. ඒ පිහිටීම තුළ තිබෙන අවාසිදායක දේ මොනවාද? අපිට රූපේ පිළිබඳව නිකම්ම නෙමෙයි හිත තබන්නේ. රූප ධර්මයන් අනුව දැකපු සහ දැකපු දුටු විරු රූපයන් පිළිබඳව අපිට තියෙන්නේ දැනගත්ත දේ පිළිබඳව දැනගත්ත දේ තුල තිබුණු නිමිති ටිකත් එක්කම අපි ආශ්‍රව විදිහට ඇසුරු කරන්නේ මේ විදිහට තමයි අපි කැමති වෙච්ච දේවල්. ඔබට පුළුවන් ඒ කැමති වෙච්ච රූපය අනාගතයට දකින්න ඔබට කැමැත්ත උපදව ගන්න පුළුවන්. වර්තමානයේ දකිමින් කැමැත්ත උපදව ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් අර කැමති වෙන රූපය පිළිබඳව ඔබ මනසින් නැවත නැවත විඳිනකොට හටගෙන නිරුද්ධ වෙන රූපය සෑම මොහොතකම හටගෙන නිරුද්ධ වෙනවා. හැබැයි ඔබ පවතින කෙනෙක් පුද්ගලයෙක් වටිනකමක් සහිත වූ දෙයක් ඔබ විඳිනවා. ඇලිය යුතු දේවල් ලෝකේ ඔබට පේනවා. පේනකොට පේන දේවල් වල ඇලෙනවා. ගැටිය යුතු දේවල් පේනවා. එබඳු දේවල් වල ගැටෙනවා. ඇලීම සහ ගැටීම කියන මේ දේවල් ඇසුරු කරගෙන ලෝකයේ තුල ඔබ ජීවත් වෙනවා. මේක තමයි සම්මුතිය තුල ඔබේ ජීවිතය, භෞතිකය තුල ඔබේ ජීවිතය. එතකොට මෙන්න මේ මට්ටම තමයි අපි ඉක්මවා යා යුතු වෙන්නේ. එතකොට මේ විදිහට අපි යම්කිසි විදිහකින් ස්පර්ශ ආයතන හයේම පැවැත්ම ඔස්සේ අපි දැකපු අහපු විඳපු දැනගත්තු දේවල් ඇතුලේ ජීවත් වෙනකොට බුදුරජාණන් වහන්සේ පෙන්නුවේ මේ විදිහට ජීවත් නොවී මේ ධර්මයන් ඉක්මවා යන්න. මේ විදිහට ජීවත් නොවී මේ විදිහට මේ ධර්මයන් ඉක්මවා යන්න. සංකත ධාතුව තුළ ස්පර්ශ ආයතන හයක අත්දැකීම් පාවිච්චි කරන ලෝකෙට බුදුරජාණන් වහන්සේ දේශනා කළා ස්පර්ශ ආයතන හයේ අත්දැකීම් අනුව කටයුතු කරන්නේ නැතුව ස්පර්ශ ආයතන හය ඉක්මවා යන විදිහට වාසය කරන්න. දැන් ස්පර්ශ ආයතන හය ඉක්මවා යන විදිහට වාසය කරන්නට නම් ඒ සඳහා අවශ්‍ය වෙන්නේ මොකද්ද? ඒ සඳහා අවශ්‍ය වෙන්නේ අර අත්ති තදායතනං කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එබඳු වූ ආයතන ස්වභාවයට ඔබේ මනස ගැනීම. එබඳු වූ ආයතන ස්වභාවයට එබඳු වූ ආයතනයකට ඔබ කටයුතු ටික පැවරීම. එතකොට ඒක මේ ආයතන හයෙන්ම ලබාගත් විනිර්මුක්ත භාවයක්. ආයතන හයෙන්ම මිදුණු ස්වභාවයක්. එබඳු වූ ආයතනයක පැවැත්ම කියලා කියන්නේ සියලු සංකත ධර්මයන්ගේ අප්‍රවෘත්තියයි. එබඳු ආයතනයක පැවැත්ම කියලා කියන්නේ සියලු සංකත ධර්මයන්ගේ නොපැවැත්ම. ඇයි සියලු සංකත ධර්මයන්ගේ නොපැවැත්ම කියලා කියන්නේ? සංකත ධර්මය පනවන්න පුළුවන් කමක් නැහැ. කොහොමද සංකත ධර්මයන් නොපනවන්නේ? ඒක තමයි වැදගත්ම දේ. කොහොමද සංකත ධර්මයන් පනවන්නේ නැත්තේ? සංකත ධර්මයන් පනවන්නේ නැත්තේ එත්තජතේ මාළුක්‍ය පුත්ත දිට්ඨ සුතමුත විඤ්ඤාතබ්බේසු ධම්මේසු දිට්ඨේ දිට්ඨමත්තම් භවිස්සති. මාළුක්‍ය පුත්ත මෙතනදී ඔබ දිට්ඨ සුතමුත විඤ්ඤාතබ්බේසු ධම්මේසු දිට්ඨේ දිට්ඨමත්තම් භවිස්සති. දිට්ඨ සුතමුත විඤ්ඤාතබ්බ ධර්මයන්ගේදී මේ දිට්ඨේසු දිට්ඨ ධර්මයන් ගැන, ඒ කියන්නේ දැකපු ධර්මයන් පිළිබඳව දිට්ඨේ දිට්ඨමත්තම් භවිස්සති. එතකොට දිට්ඨේ දිට්ඨමත්තම් බවට පත් වන්න. දිට්ඨේ දිට්ඨමත්තම් කියලා කියන්නේ දැකපු දේ දැකීම මාත්‍රයක් පමණක් වන බව පිළිබඳව ඔබ නුවණ පවත් ගන්න. දැකපු දේ දැකීම මාත්‍රයක් විතරක් වන බවට නුවණ පවත් ගන්න. සුතේ සුතමත්තම් භවිස්සති. සුතේ සුත මාත්‍රයේ පමණක් වන බවට ඔබ නුවණ තියන්න. මුතේ මුතමත්තම් භවිස්සති. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. මුතය විඳපු දේ විඳීම මාත්‍රයක් විතරයි.
එවගේම විඤ්ඤාතයේ දැනගත්තතේ දැනගැනීම මාත්‍රයක් පමණයි. එතකොට දැන් මොකද්ද මේ දේශනා කරේ? ස්පර්ශායතන හයෙහි විද්‍යමාන වන සැබෑ ස්වභාවය සැබෑ ලක්ෂණය දකින්න. ස්පර්ශායතන හයෙහි විද්‍යමාන වන සැබෑ ලක්ෂණය දකින්න. මේ කාරණා ටික ඔබ තාමත් හොඳින් තාමත් අවධානයෙන් යුක්තව මේ කාරණා ටික ඇසීම වැදගත් වෙනවා. ස්පර්ශ ආයතන හයෙහි අද්දකීම නොතබා ඉන්නේ කොහොමද? දිට්ඨ සුතමත විඤ්ඤාත කියන නැතිනම් දැකපු අහපු විඳපු දැනගන්න දේවල් වල ඒ මාත්‍රික බවෙන් ඉවර කරන්න. කියන්නේ දැකීම දැකීම මාත්‍රික බව පිළිබඳව නුවණ පවත්වා ගන්න. කොහොමද දැකීම දැකීම මාත්‍රයක් කියලා කියන්නේ? දැකීම දැකීම මාත්‍රයක් කියලා කියන්නේ පින්නතුනේ අපි ඇහැට යම් කිසි රූපයක් දැක්කොත් ඇසෙන් දකින්න එබඳු වූ රූපය ඇසෙන් දකින්න එබඳු වූ රූපයේහි ස්වභාවය තමයි හටගෙන පෙර නොතිබි හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන කම. ඒක තමයි රූපයේහි ස්වභාවය. ඒක කිසිම ප්‍රවෘත්තියක් නැහැ. ඒක කිසිම ප්‍රවෘත්තියක් නැහැ කියලා කියන්නේ මේක දිගට නොකඩවා තියනවා කියලා එකක් ඒකේ ඇත්තේ නැහැ. හටගන්න බවක් තියෙනවා. වැය වෙන ස්වභාවයක් තිබෙනවා. හේතු නිසා හටගත්ත හේතු නැති වෙනකොට නැතිව යනවා. එතකොට මේ හට ගැනීම සහ වැයවීම කියන දේ මෙතන විද්‍යමානයි. රූපේ හට ගැනීමක් තියෙනවා. ඒ නිසා රූපේ නැහැ කියන්නේ රූපේ වැයවීමක් තියෙනවා. එතකොට දැන් දිත්තේ දිට්ටමත්タン කියනකොට දැකීම දැකීම මාත්‍රයක් පමණයි කියලා දකිනකොට ඒ නුවණ උපදෝ ගන්නවා යා ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්මයන්ගේ අනිත්‍ය ලක්ෂණය පිළිබඳව අවබෝධ කරගෙන. දැන් එයා මිදෙනවා සම්පූර්ණම අතීතේ දැකපු දේවල් කියන තැන. එයාට යම් නිමිති තියෙනවා නම් එයා දකිනවා අතීතේ දැකපු සියලු රූපවල ස්වභාවය මොකද්ද? හේතු නිසා හටගත්ත බව, හේතු නැති වෙනකොට නැති වෙලා ගියපු බව. අතීතේ හටගත්ත රූපත් අම්මා තාත්තා දරුවෝ වටින රූප නොවටින රූප කියලා අතීත හටගත්ත රූපවල එක එක රූප තිබුණේ නැහැ. අතීත හටගත්ත අතීත රූපවල ස්වභාවයත් මොකද්ද? සතර මහා ධාතු ඇසුරු කරගත්ත වර්ණ රූපයක් ඇහැට පතිත වුණ නිසා පෙනුණා. එතකොට එතනට හිත යොමු වුණ නිසා ඒක දැනගන්නට පුළුවන්කම තිබුණා එච්චරයි. ඒකනේ රූපේ පැනවීම. එතනින් එහාට පනවන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. අර ඇතම් විටක මේක වරදවා වටහාගෙන දැන් අය විසින් පෙරලා චෝදනක් ඉදිරිපත් කරන්නට බලනවා. මේ කියන්නේ රූපේ නැහැ කියලා කියන්නේ. නැහැ රූපේ නැහැ කියලා එකක් නෙමෙයි කියන්නේ පවතින රූපයක් නැහැ කියන එක. ලෝකයේ තුල යම්කිසි විදිහකින් රූපේ පවතිනවා කියලා කියනවනම් නিত্য වූ රූපයක පැවැත්ම පිළිබඳව බුදුරජාණන් වහන්සේ පනවන්නේ නැහැ. හැබැයි අද්භූත අනිත්‍ය රූපයක පැනවීම බුදුරජාණන් වහන්සේ පනවනවා. ඇයි? ඇස ඇති කල්හි වර්ණ රූපය ඇහැට පතිත වෙනවා නම් ඒ පතිත වෙන ලබන රූපය කොහොමද නැහැ කියලා කියන්නේ? ඒ රූපය ඇහැට පතිත වෙනවා. ඒ රූපය දැනගන්නට පුළුවන් කමක් තියෙනවා. එතකොට ඒක එබඳු මට්ටමක ජීවත් වෙන කෙනාට එබඳු කෙනාගේ ඇත්ත. එබඳු කෙනාගේ ඇත්ත රූපය. එතකොට ඒ රූපය ඒ මොහොතේ හටගත්ත දෙයක්, ඒ මොහොතේ ඉතුරු නැතුව නැති වෙලා ගියපු දෙයක්නේ. ඒ මොහොතේ ඇහැට ආපු වර්ණ සටහන, ඒ මොහොතේ හටගත්ත දෙයක් සහ ඒ මොහොතේ ඉතුරු නැතුව නැති වුණු දෙයක්. ඒක අනාගතයට පවතින දෙයක් එහෙම නෙමෙයි. අනාගතයට තියෙන දෙයක්ුත් අතීතේ ඉඳලා ආපු දෙයක්වත් නෙමෙයි. ඒ රූපේ ස්වභාවය තමයි හටගත්ත ස්වභාවය සහ වැයවී ගියපු ස්වභාවය. එතකොට එබඳු වූ රූපය හට ගැනීම සහ වැයවීම කියන ධර්මය උරුම කරගත්ත එබඳු වූ රූපය තුළ අම්මා තාත්තා ගෙවල් දොරවල් යාන වාහන දුව පුතා කියන පැනවීමක් කරනවා නම් ඒ පැනවීම වැරදි. එබඳු වූ රූපයට අම්මා තාත්තා දුව පුතා ආදී මේ පැනවීමක් කරනවා නම් එබඳු වූ පැනවීම වැරදි. එබඳු වූ පැනවීම වැරදි කියලා කියන්නේ ඇයි? හටගෙන නිරුද්ධ වන රූපය නොදන්නාකම නිසාමයි එබඳු රූපයට සත්පුද්ගල බවක් ආරෝපණය කළේ. හැබැයි යම් කෙනෙකුට දැන් එබඳු රූපයේ හටගෙන නිරුද්ධ වන බව දකිනවා නම් නිරුද්ධ වන රූපයේ දැන් පැවැත්ම කියන්න බෑනේ. නිරුද්ධ වන රූපයේ දැන් පැවැත්ම කියන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ.
ඒ කියන්නේ දැන් ඒ රූපය හටගෙන ඉතුරු නැතුව නැති වෙලා ගියා. එතකොට ඒ නැති වුණා නම් ඒ රූපේ නැති වෙච්ච රූපය ඔබට තිබෙනවා කියලා නැවත කියන්නට පුළුවන් කමක් නැහැ. ඒ රූපය අනිත්‍යයි. ඒ රූපය නැති වුණු ස්වභාවය පිළිබඳව ඔබ දැක්කා. එතකොට ඒ නැති වුණු ස්වභාවය පිළිබඳව දකිනකොට නැති වුණු රූපය ගැන ඔබ පැනවීම කරන්න එක අම්මද එක තාත්තද එක ගෙවල් දොරවල්ද යාන වාහනද කියලා පැනවීම කරන්න වර්තමානයේ පෙනෙනවා නම් ඔබට රූපයක් පේන රූපයේ පිළිබඳවත් ඔබ දන්නවා ඒක මේ හටගෙන නිරුද්ධ වෙන රූපයක් වර්ණ සටහන් මාත්‍රයක් වූ රූපයක් ඒ වගේම අනාගතයට හටගන්න රූපයේ පිළිබඳවත් දන්නවා ඒ විදිහටම ඇසමුවට ආපු රූපය ඉතුරු නැතුව නිරුද්ධ වෙන රූපයක් එතකොට මේ රූපයේ පිළිබඳව මේ විදිහේ නුවණක් පවතිනකොට ඒ රූපයේහි වටිනකම ඔබට හම්බ වෙන්නේ නැහැ. අම්මා තාත්තා දුව පුතා කියලා වස්තු විදිහට පුද්ගලයෝ විදිහට ඒ රූපය හම්බ වෙන්නේ නැහැ. රූපය හම්බ වෙන්නේ කොහොමද? හටගෙන නිරුද්ධ වෙන රූපයක්. එතකොට අතීතෙ තිබිලා වර්තමානයට රූපය එන්න පුළුවන් කමකුත් නැහැ. වර්තමානයේ ඉඳලා අනාගතයට රූපය යන්න පුළුවන් කමකුත් නැහැ. එයා රූපය පිළිබඳව දකින්න එකම එක දෙයයි. රූප නිරෝධය කියන දේ. යමක නිරෝධය නම් දකින්නේ නිරෝධය දකිනු ලබන කල්හි එයාට ඒ දේ පැනවීම කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා තමයි නිර්වාණය තුල පඨවි ආපෝ තේජෝ වායෝ ආදී මේ රූපෙහි පැනවීමක් කරන්නේ නැත්තේ. මේ රූපෙහි පැනවීමක් කරන්නේ නැත්තේ. ඇයි? එබඳු වූ පැනවීමක් කරන්න පුළුවන් තැනක නෙමෙයි මේ ආයතනයේ විද්‍යමාන වන්නේ. එබඳු වූ පැනවීමක් කරන්නට පුළුවන් තැනක නෙමෙයි. එතකොට ඇහෙන් මිදුණු තැනක් රූපයෙන් මිදුණු තැනක් චක්කු විඥානයේ මිදුණු තැනක් කුමක් නිසාද ඒ ධර්මයන්ගේ නිරෝධය අවබෝධ කිරීමම නිවන ඒ ධර්මයන්ගේ නිරෝධය අවබෝධ කිරීම මේ විදිහට මුළු ස්පර්ශ ආයතන හයේම කිසිම දෙයක පැනවීමක් කරන්නේ නැති වෙනකොට කිසිම දෙයක පැනවීමක් කරන්නේ නැති වෙනකොට පැනවීමක් කරනවා කියලා කියන්නේ ඔබට අතීතෙදී තිබ්බා කියලා හිතන්න පුළුවන් කමක් නැත්තේ නෑ ඔබට පේන්නේ හේතු ටිකක් එකතු වෙනකොට හටගත්ත බව හේතු නැති වෙනකොට නැති වෙන බව ඒතොර දැන් ඔබට අතීත අන්තයේ හිස් අතීතයේ හිස් නම් අනාගතයේ කොහොමත් හිස් වෙන බවට නිකම්ම පත් වෙලා නමුත් අනාගතය පිළිබඳවත් නොවනයි අලුතෙන්ම ධර්මයක් උපදී මිසක අතීතෙ තිබුණ දේ අනාගතයට යන්න පුළුවන් කමක් නැහැ කියන එක වර්තමානයේහි පේනවා නම් මෙබඳු වූ ධර්මතා ටිකකම පැවැත්මක් පමණයි කියන මෙබඳු නුවණක් පවතිනවා මේ නුවණට කිසිම විදිහකින් ඔබට ඇලෙන්න වස්තු හෝ ගැටෙන්න වස්තු හෝ ලෝකයේ තුල හම්බ වෙන්නේ නැහැ ඇලෙන්න හෝ ගැටෙන්න වස්තු සම්පත් ලෝකයේ තුල නොතිබෙනකොට ඔබ මෙබඳු ධර්මයන්ගේ මිදි ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා මෙබඳු ධර්මයන්ගේ ජීවත් මිදි ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා එතකොට ඒබඳු කෙනාගේ ලක්ෂණය මොකද්ද? යම් කිසි කෙනෙකුට තතෝත්වම් මාළුන්කි පුත්තන තේන. තතෝත්වම් මාළුන්කි පුත්තන තේන. ඒ කියන්නේ මාළුන්කි පුත්ත ඔබ ඒහා සමග නැත්තම් මොනවත් එක්කද? දිට්ඨ, සුත, මුත, විඤ්ඤාත. ඒ කියන්නේ දැකපු දේවල්, අහපු දේවල්, විඳපු දේවල්, දැනගත්ත දේවල්. මාළුන්කි පුත්ත ඔබ මේ වගේ දේවල් එක්ක නැත්තම්. තතෝත්වම් මාළුන්කි පුත්තන තේන. එතකොට මාළුන්කි පුත්ත හාමුදුරුවන්ට කියන දිට්ඨ සුත්ත මුත විඤ්ඤාත කියන දේවල් එක්ක ඔබ නැත්තම් කියලා. මොකද්ද නැත්තම් කියලා කියන්නේ? දැකපු දේ එක්ක අපිට අපේ පැනවීමක් කරන්න බෑ. දැකපු දේ තිබ්බොත්නේ දැක්ක මම ඉන්නේ. අහපු දේ තිබ්බොත් තමයි අහපු මම ඉන්නේ. එතකොට විඳින දැනගන්න දේවල් තිබ්බොත් තමයි ඒක කරන පුද්ගලයා මේ පැත්තේ ඉන්නේ. හැබැයි මේ පුද්ගල බව නැත්තම් පුද්ගලයාගේ පැනවීම කරන්න පුළුවන් කමක් නැත්තම් එතකොට පුද්ගලයාගේ පැනවීමක් කරන්න බැරි වෙන්නේ ඇයි අර ධර්මයන්ගේ නිරෝධය දැක්කොත් එතකොට ඒහා සමග මම නැත්තම් පේන දේත් එක්ක පේන මම නැත්තම් මට පේන දේ කතා කරන්න පුළුවන් කමකුත් නැහැ පේන දේත් එක්ක ඒ පේන මම නැත්තම් මට පේන දේ ගැන කතා කරන්න පුළුවන් කමක් නැහැ හැබැයි මම හිටියොත් මට පේන දේ තියෙනවා පේන දේ තිබුණොත් පේන මම ඉන්නවා ඒක නතර කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. දිත්තේ දිට්ඨමත්タン කියනකොට රූපය හටගෙන නිරුද්ධ නම් හටගෙන නිරුද්ධ වෙච්ච රූපය පිළිබඳව දැකපු පුද්ගලයෙක් ඉන්න පුළුවන් කමක් නැහැ. බුදු ධර්ම සම්පතියක හටගැනීම සහ වැයවීම විතරයි.
එතකොට එළියේ තිබ්බ රූපයක් හටගෙන නැති වුණ පෙර නොතිබීම මෙහි ඒක බලාගෙන හිටපු මම හිටිය නෙමෙයි. මම කියන පුද්ගල බව පැනෙවෙම දිත්ත කියන ලක්ෂණයත් එක්කම තමයි. ඒ චක්කු විඥානය කියන දෙයි ඇහැ රූපාදී මේ ධර්මතා ටිකේ හේතු ටික ගැන කතා කරනකොට ඒකම තමයි. ඒ පුද්ගල බව කියන දේ නැතිනම් ඒ හටගත්ත කියන ස්වභාවය. ඒක ඉතුරු නැතුව නැති වෙලා යනවා. එතකොට එහෙනම් එක දිගට ජීවත් වෙන පුද්ගලයෙක් පණවන්න බැරි වෙන්නේ ඇයි? එක දිගට නැති එක දිගට තියෙන රූප දකින්න බැරි නිසා. එක දිගට තියෙන රූප හම්බ වෙන්නේ නැත්තේ ඇයි? එක දිගට ජීවත් වෙන පුද්ගලයෙක් පණවන්න පුළුවන් කමක් නැති නිසා. එතකොට තතොත්වම් මාළුන්කේ පුත්ත නැතේන මාළුන්කේ පුත්ත ඔබ ඒහා සමග නැත්තම් යතොත්වම් මාළුන්කේ පුත්ත නැතේන තතොත්වම් මාළුන්කේ පුත්ත නැත්තත් මාළුන්කේ පුත්ත ඔබ යමක් හා සමග නැත්තම් තතොත්වම් මාළුන්කේ පුත්ත නැත්තත් මාළුන්කේ පුත්ත ඔබ එහි නැහැ. ඔබ එහි නැහැ. යමක් සමග ඔබ නැත්තම් ඔබ එහි නැහැ. ඒ කියන්නේ රූපයක් එක්ක අපි නැත්තම් අපි රූපයේ කෙරෙහි ඉන්න කෙනෙක් නෙමෙයි. වේදනාව පිළිබඳව අපි නැත්තම් අපි වේදනාව කෙරෙහි ඉන්න කෙනෙක් නෙමෙයි. කෙරෙහි ඉන්නවා කියලා කිව්වේ දැන් අපිට අසුරු කරන්න පුළුවන් ලෝකය තියෙනවා. ලෝකයේ තුල අපි ජීවත් වෙනවා. අපිට ජීවත් වෙන්න පුළුවන් ලෝකයේ තියෙනවා. ලෝකයේ තුල අපි ජීවත් වෙනවා. එතකොට එයින් අපව පණවනවා, අපෙන් එය පණවනවා. මෙතන කොටස් දෙකක් තියෙනවා. එයින් අපව පණවනවා, අප එයින් පණවනවා. එතකොට කොහොමද ඒ දේවල් විඳින මම මෙහි ඉන්නවා? මට විඳීම සඳහා එබඳු දේවල් තියෙනවා. මම විඳින එබඳු දේවල් තියෙනවා. එබඳු දේවල් විඳින්න පුළුවන් පුද්ගලයා මේ පැත්තේ ඉන්නවා. එතකොට මෙන්න මේ විදිහට ජීවත් වෙන ලෝකයේ තුල මාළුන්කේ පුත්ත හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඔය විදිහට යම් කිසි විදිහකින් දැකපු අහපු විඳපු දැනගත්ත දේවල් පිළිබඳව ඒහා සමග තමන් නැත්තම් තමන්ට ජීවත් වෙන්න කියලා පිහිටා සිටින්න කියලා තැනක් ඇත්තේ නැහැ. යතොත්වම් මාළුන්කේ පුත්තන තේන තතොත්වම් මාළුන්කේ පුත්තන තත්ත මාළුන්කේ පුත්ත එහෙම ඉන්න කියලා තැනක් පිහිටා සිටින්න කියලා තැනක් හම්බ වෙන්නේ නැහැ. යතොත්වම් මාළුන්කේ පුත්ත නත්ත තතොත්වම් මාළුන්කේ පුත්ත නේවිද නහුරක් මාළුන්කේ පුත්ත යම් තැනක ඔබ පිහිටා සිටින් නැත්තම් පිහිටා සිටින් නැති වෙනකොට නේවිද ඔබ මේ ලෝකේ ජීවත් වෙන්නේ නැහැ. නේවිද මේ ලෝකේ ඉන්න කෙනෙක් නෙමෙයි. ඇයි මේ ලෝකේ පණවන්නේ කොතනද? මේ ලෝකේ පණවන්නේ පින්නතුනේ අර භෞතික ධර්මතා ටික මතනේ, සංගත ධර්මතා ටික මතනේ. ඇස තිබ්බොත් ඔබට රූප දකින්න පුළුවන් ලෝකයේ තියෙනවා. කන තිබ්බොත් ශබ්ද අහන්න පුළුවන් ලෝකයේ තියෙනවා. හැබැයි මේ එකකවත් පැනවීමක් කරන්නේ නැත්නම් ස්පර්ශ ආයතන යන්නේ. ස්පර්ශ ආයතන ටිකේ පැනවීම සිදු නොකරන කලෙ ස්පර්ශ ආයතන හයෙම පැනවීම කියන දේ සිදු නොකරන කලෙ ඔබට නේවිද මෙලව නැහැ. නහුරං ඔබට පරලොව නැහැ. ආයි පරලෝක කියලා දෙයක් පණවන්න පුළුවන් කමක් නැහැ. ඉන්න කෙනෙකුට නේ පරලෝක් තියෙන්නේ. පරලෝක කියලා දෙයක් පණවන්නට පුළුවන් කමක් නැත්තේ. නේ ඔබෙම අතරේ මේ දෙක අතර ජීවත් වෙන කෙනෙකු නෙමෙයි. ඒසේවන්තෝ දුක්ඛස්සාති. මේක තමයි දුකේ කෙලවර කිරීම. මේක තමයි දුකෙහි කෙලවර කිරීම. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න මොකද්ද? මාළුන්කේ පුත්ත හාමුදුරුවන්ට දිට්ඨ සුතමුත විඤ්ඤාත කියන මේ ධර්මයන් හා එක්ක ඔබ උපදින්න දෙන්න එපා. ඔබ උපදින්න දෙන්න එපා. ඇයි? දැකීම දැකීම මාත්‍රයක් බව දකින්න, ඇසීම ඇසීම මාත්‍රයෙන් නිරුද්ධ වෙන බව දකින්න නුවණක් උපදව ගන්න මේ තැනක. එතකොට මේ විදිහේ ඥාන දර්ශනයක් උත්පාදනය කර ගැනීම තුළින් ඔබට දැකපු අහපු විඳපු දැනගත් දේවල් පිළිබඳව නිමිති නැති වෙයි. නිමිති නැති වෙනකොට ඔබ ඒ දේවල් හා සමග නැහැ. ඒ දේවල් එක්ක නැති වෙනකොට ඔබට ඉන්න තැනක් නැහැ. ඉන්න තැනක් නැති වෙනකොට ඔබට මෙලව පරලව කියන පැනවීමක් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එතකොට මෙන්න මේ ඒසේවන්තෝ දුක්ඛස්සාති, මේක තමයි දුකේ කෙලවර කිරීම. දැන් අපි කලිනුත් දුකේ කෙලවර කිරීම පිළිබඳව කතා කළා. එතකොට දුකේ කෙලවර කිරීම ගැන බුදුරජාණන් වහන්සේ එතනදිත් පැනෙව්වේ ගති ආගති ආදී කිසිම දෙයක පැනවීමක් නැති පඨවි ආපෝ තේජෝ වායෝ මේ
අරූපාවචර ධානයන් ඉරහඳ ඒ වගේම ගති ආගති ඒ වගේම චුති උත්පත්ති ආදී දේවල් ඒ වගේම ප්‍රවෘත්ති ආරම්මන ආදී දේවල් ඉබඳු කිසිම ධර්මයක පැවැත්මක් මේ ලෝකයේ තුල ඇත්තේ නැහැ. ඇයි? ස්පර්ශ ආයතන හයේම නිරෝධය ප්‍රත්‍යක්ෂ කරන නිසා. එනිසා ස්පර්ශ ආයතන හයේ නිරෝධය කියන දේ ප්‍රත්‍යක්ෂ කිරීමම තමයි අපිට අවශ්‍ය වෙන්නේ වැදගත් දේ බවට පත්වන්න. උත්සාහවත් විය යුත්තේ ඒ ස්පර්ශ ආයතන හය හයේ නිරෝධය කියන දේ ඒ විදිහට ප්‍රත්‍යක්ෂ කිරීම කියන තැනට ඔබේ මනස පත් කර ගැනීම. ඒ සඳහා ඔබට කරන්න තියෙන වෙන මොකක්වත් නෙමෙයි. ඔබට කරන්නට තියෙන එකම දේ බවට පත්වන්නේ ඇස කන නාසය දිව ශරීරය මනස කියන මේ ආයතන ධර්මයන්ගේ තිබෙන යථා ස්වභාවය පිළිබඳව භූත ලක්ෂණය පිළිබඳව අවබෝධ කර ගැනීම. ඒ කියන්නේ ඌපරිදි ස්වභාවය ඌපරිදි ලක්ෂණය පිළිබඳව තේරුම් ගැනීම. ඒ තේරුම් ගැනීම තුළ පමණක්මයි ඔබට පුළුවන්කම තියෙන්නේ අර නිර්වාණ ධාතුවට අසංකත ධාතුවට හිත තබන්නට එය අවබෝධ කරගන්නට ඔබට පුළුවන්කම තිබෙන්නේ. එහෙම නැත්නම් කිසිම ආකාරයකින් කිසිම තැනක විඥාණයට ස්ථිතියක් ලැබෙනවා නම් එබඳු වූ පිහිටීමක් ඇති කලෙහි නොපිහිටි තැනකට පනවන්නට පුළුවන් නිර්වාණ ධාතුවේහි පැනවීමක් කරන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. එනිසා නිර්වාණය කියන දේ විද්‍යමානයි. විද්‍යමාන වෙන්නේ කොයි තැනකද? කිසිමක්ම පනවන්නට සංකත ධාතුව තුළ නොපිහිටි මනසක් ඇති තැනක. සංකත ධාතුව තුළ නොපිහිටි මනසක් ඇති තැනක අසංකත ධාතුව විද්‍යමානයි. අසංකත ධාතුව විද්‍යමානයි කියලා කියන්නේ ඒක සංස්කෘත දෙයක් නෙමෙයි, සකස් කර දෙයක් නෙමෙයි, හේතුන්ගෙන් ප්‍රත්‍යයන්ගෙන් සකස් කළ දෙයක් නෙමෙයි. හේතු ප්‍රත්‍යයන්ගෙන් සකස් වුණා නම් සකස් කරපු දේ අනිත්‍යයි. නිවන ප්‍රත්‍යයන්ගෙන් සකස් කළ දෙයක් නෙමෙයි. එනිසා නිර්වාණයෙහි අනිත්‍ය භවය දෙන්නේ නැහැ. එනිසාම නිර්වාණයෙහි ජරා මරණය දෙන්නේ නැහැ. ජරා මරණ පෙනෙන්නේ ස්කන්ධයන්ගේ සහ ආයතනයන්ගේ. ඒ කියන්නේ සංකත ධර්මයන්ගේ. ජරා මරණ පෙනෙන්නේ ලෝකේ හටගන්න ධර්මයන්ගේ හේතු නිසා සකස් වෙන දේවල් වල. හේතු නිසා සකස් නොවනවා නම් සකස් නොවන දේ ජරා මරණ පණවන්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. පහනක් පත්තු වෙනකොට පහන පත්තු වෙන තැනක පත්තු වෙන පහන් දැල්ලේ නිවීම එළිය අඩු වැඩි වීම මෙබඳු දේවල් කතා කරන්නට පුළුවන්කම තියෙනවා. හැබැයි පහන් දැල්ලේ පැනවීමක් නැති තැනක පහන් දැල්ලේ විද්‍යමාන ලක්ෂණ ගැන කතා කරනවා කියන එක කරන්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. සංකතය සහ අසංකතය කියන්නේ ඒ වගේ. එතකොට අසංකත ධාතුව තමයි නිවන. ඒ නිවන ගැඹුරුයි. හිත ලේසියෙන් කෙනෙකුගේ බැසගන්නේ නැහැ, සැසඳෙන්නේ නැහැ. බැසගන්නේ නැත්තේ සැසඳෙන්නේ නැත්තේ ලෝකයේ තුල එබඳු ආකාරයට පිහිටි මනසක් තිබෙන නිසාමයි. දැන් මේ සූත්‍ර දේශනාව බුදුරජාණන් වහන්සේ කරන්නේම භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ නිර්වාණය පිළිබඳව ගැඹුරින් කරුණු පහදා දෙන භික්ෂුන් වහන්සේලා ඒට හිත නමාගෙන නිවැරදිව ශ්‍රවණය කරන. ඒ නිසා තමයි උදාන වාක්‍යයක් හැටියට දේශනා කරන්නේ. සතුටසිතින් කරන, සොම්නස්සිතකින් කරන සතුට වාක්‍යයක් වගේ උදාන වාක්‍ය කියන්නේ. එතකොට මේ උදාන වාක්‍යයක් දේශනා කරනවා. එතකොට නිවන පිළිබඳව ධර්මයේ පිළිබඳව අවබෝධයක් නැති සත්වයෝ මේක අහනකොට සන්ත්‍රාසයට පත් වෙනවා කියන්නේ. ඒ කියන්නේ තැති ගැනීමට පත් වෙනයි. ලෝක කිසිම දෙයක පැනවීමක් නැහැ. එහෙනම් මේ තියෙන ඔක්කොම නැති වෙලා යයිද මට? අතහැරෙන දේ තමයි පේන්නේ. තියෙන දේවල් වල නැතිවීම තමයි පේන්නේ. එතකොට ඒ පිළිබඳව බියක් තමයි ලෝකෙට හටගන්නේ. හැබැයි යථාර්ථ විදිහට මේ කාරණාව අවබෝධ කරගන්න නුවණැති සත්පුරුෂයෙක්ට පේනවා සංකත ධාතුව තුළ තියෙන කිසිම දුකක් මේ අසංකතය තුළ පණවන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. ඒ තුළ අනන්ත අප්‍රමාණ සංසාර ගමනක සංසාර දුක් ප්‍රවාහයම නිරුද්ධ වෙනවා වගේම ඒ තුළ සියලු ආකාරයන්ගේ දුක්ඛ නිරෝධයම පණවන්නට පුළුවන්කම තිබෙනවා කියන එක. එනිසා ඔබ අප්‍රමාදීව උත්සාහවත් විය යුතුයි එබඳු වූ දුක්ඛ නිරෝධය සඳහා.
ඔබ අප්‍රමාදීව කටයුතු කළ යුතුයි. ඒ දුක සියලු ආකාරයෙන් නැතිකොට එබඳු ආයතනයක් තුළ වාසය කිරීම සඳහා ඔබ සියලු ආකාරයෙන් උත්සාහවත් විය යුතුයි. සලායතන ධර්මයේම නිරෝධ කොට නිවැරදිව ඒ ආයතනයේ උපදවාගෙන වාසය කිරීම සඳහා ඒ සඳහාම මේ සියලු කුසලයන් ඔබට හේතු උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කල්පනා කරගන්න අවස්ථාවට අනුව අද දවසේදී මේ විදිහට සද්ධර්ම දේශනාව කරගෙන සද්ධර්ම දේශනා ශ්‍රවණය කරලා වටිනා කුසලයක් හැම කෙනෙක්ම සිද්ධ කරගන්නට යෙදුණු මේ සියලුම කුසල ධර්මයන් අපි මේ අවස්ථාවේදී අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ධර්මාචාර්ය අවසරයි මාතර සුදර්ශන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකදවල නන්දරත්න ස්වාමීන් වහන්සේට ස්වාමීනාසර දෙනමටම උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලය හේතු පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සීල කුසල් දෙවියන්ටත් අනුමෝදන් කරනවා. දෙවියෝ මේ පින් සතුටින් සාධනාතයෙන් අනුමෝදන් ලබත්වා. දෙවියන්ටත් උතුම් නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා හැම දිනෙකම දෙවියන්ට පුණ්‍යානුමෝදනා කරන්න. ඒ වගේම අද දවසේදී පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා ගොතකුවේ විසු තලාව පයින්දි කොළඹේ ආර් එම් දයාවති මෑණියන්ට පුණ්‍යානුමෝදනා කරන්නට මේ පරලෝකීය වසරක් සම්පූර්ණ වීම නිමිත්තෙන් ඒ මෑණියන්ටත් මේ වෙලාවේදී අප සියලුම දෙනා පුණ්‍යානුමෝදනා කරමු. ඒ මෑණියන් ඇතුළු ඔබ සියලු දෙනා නමින් මිය පරලෝකීයලා යම් කිසි ඥාතිවරයෙක් ආදී පින් බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් සෑම සියලු ඥාති වර්ගයාම මේ පින තමන් කළ පිනක් මේ සතුටින් සාධුනාදයෙන් අනුමෝදන් ලබත්වා. ඒ සියලුම ඥාතීන්ට මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක්ම වේවා කියලා හැම කෙනෙක්ම සාදු කියලා ඒ ඥාතිවරයාට පුණ්‍යානුමෝදනා කරන්න. ඒ වගේම අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයේගෙන කටයුතු කළ ඒ පින්වත් සෑම සිළු දිනාටම ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සිළු දිනාටත් මේ උතුම් කුසලය නිරුක් නිරෝගී සුවපත් බව චිර ජීවනයේ සඳහාම හේතු උපනිශ්‍රේ වේවා. හැම දිනාටම අමා මහ නිවනින් සැනසෙන්නට මේ කුසලය හේතු වේවා. ඒ වගේම මේ අවස්ථාව මේ විදිහට සංවිධානය කරලා අවශ්‍ය කටයුතු සම්පාදනය කරන්නට කටයුතු සිද්ධ කළ කසුන් මහත්මයාට අනුරාධක් ඇතුළු පින්වත් දෙපළටත් මේ උතුම් කුසලය උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලුම දෙනාට තෙරුවන් සරණයි.